AI powered search කරගන්න කැමති අයට Perplexity විතරයිද use කරන්න පුළුවන්. නිකමට මේ කියන ප්ලැට්ෆෝම්ස් පහත් ඔයා try කරලා බලන්නකෝ. ෆ්‍රී යූස් කරන්නත් පුළුවන්. පළවෙනි එක තමයි Storm. Stanford University එකෙන් තමයි ඩෙවලොප් කරලා තියෙන්නේ. මේක Wikipedia type එකේ ආටිකල්ස් ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක්. දෙවැනි එක Diigo. ඒක විෂුවල් සර්ච් එන්ජින් එකක්. ඒ කිව්වේ ඒකෙදි අපිට ලැබෙන රිසල්ට්ස් එක පැහැදිලිව තේරුම් ගන්න ඉමේජස් එහෙමත් ලැබෙනවා. තුන්වෙනි එක Elicit. මේකත් උපුටා දැක්වීම් එක්කම හොඳ පේපර්ස් ලියා ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක්. හතරවෙනි එක you.com. ඒකෙදි ඔයාගේ සර්ච් එන්ජින් එකට AI ඒජන්ට්ස්ලා එහෙමත් ඇඩ් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට SEO agent කෙනෙක් ගත්තොත් සර්ච් රිසල්ට්ස් වලට කැච් වෙන විදිහට හොඳ බ්ලොග් එකක් එහෙම ලියා ගන්න පුළුවන්. ලාස්ට් වන් එක තමයි GenSpark. මේකෙත් AI ඒජන්ට්ස්ලා එක්ක වුණත් රිසර්ච් එකකට හොඳ වැඩක් ගන්න පුළුවන් සුපිරි ප්ලැට්ෆෝම් එකක්. මේ ප්ලැට්ෆෝම්ස් වල ලින්ක්ස් ඔයාට මම බයෝ එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඔයාගේ රිසර්ච් එකක් වුණත් එෆිෂන්ට් විදිහට කරගන්න මේ ප්ලැට්ෆෝම්ස් ටික try කරලා බලන්න. ඒ වගේම තව කෙනෙකුට මේක දැනගන්න ෂෙයා කරලා ඔයාට තව මේ වගේ ඉන්ටරෙස්ටිං දේවල් දැනගන්න ඕන නම් අපිව ෆලෝ කරලා තියාගන්න..